වේදිකය 2600 සමග ඔන්න ඩයබටිස් හෝල් එකතු වෙලා ඉන්නවා. කියන්නකෝ බලන්න මොන වගේ සේවාවක්ද මෙතනින් ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ එන අයට? ඔව්, අද දවසේ ඒ වගේම හෙටත් අනිද්දාත් අපි ඉන්නවා BMICH එකේ මෙඩිකල් එක්සිබිෂන් එකත් එක්ක එකතු වෙලා. ඇත්තටම අපේ ප්‍රදර්ශන කුටියට ආවොත් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් විශේෂ සේවාවන් රාශියක් තියෙනවා. ඉතින් අපේ විශේෂයෙන්ම හඳුන්වා දෙන ප්‍රොඩක්ට් එකක් තියෙනවා ඩයබටිසෝල්. ඒක තමයි විශේෂයෙන්ම දියවැඩියාව සහිත පුද්ගලයන්ට තියෙන පෝෂණමය ආහාරයක් ඒක. ඇත්තටම අනිත් සප්ලිමන්ට්ස් එක්ක ගත්තොත් ඩයබටිසෝල් කියන දේ වෙනස් වෙන්නේ සීනි තියෙන කෙනෙක්ගේ නැති කෙනෙක්ගේ ගත්තොත් ඇත්තටම ඒගොල්ලන්ගේ පෝෂණ අවශ්‍යතා වෙනස්. ඒගොල්ලන්ගේ කාබෝහයිඩ්‍රේට් ශරීරයේ ප්‍රොසෙස් වෙන විදිය වෙනස්. එතකොට මේ අපේ ඩයබටිසෝල් එක හදලා තියෙන විශේෂයෙන්ම නිෂ්පාදනය කරලා තියන්නේ අන්න ඒ වගේ දියවැඩියාව සහිත පුද්ගලයන්ගේ ශරීරයේ අවශ්‍යතාවයන්ට ගැලපෙන විදිහට. ඒ වගේම එන්ට්‍රසෝල්. එන්ට්‍රසෝල් කියන්නේ ඇත්තටම වැඩිහිටියන්ගේ පෝෂණ අවශ්‍යතාවයට සැලෙන විදිහට නිෂ්පාදනය කරපු පෝෂණමය ආහාරමය අතිරේකයක්. එතකොට මේ එන්ට්‍රසෝල් එක තමයි ලංකාවෙන්ම අපි ක්ලිනිකල් ට්‍රයල් එකක් කරලා එවිඩන්ස් බේස් අපි ප්‍රූව් කරලා තියෙනවා කොළඹ යුනිවර්සිටි එකත් එක්ක දින 90ක් ඇතුළත අපේ මේ එන්ට්‍රසෝල් එක භාවිතා කරොත් ඕගොල්ලන්ට ශරීරයේ ශක්තිය වැඩි කරගන්න පුළුවන් කියලා. ඉතින් 6 7 8 අද දවසෙත් හෙටත් අනිද්දාත් අපේ ප්‍රදර්ශන කුටියට පැමිණෙන ඕනෑම කෙනෙක්ට අපෙන් සේවාවන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් අපි විශේෂ වට්ටම් ලබා දෙනවා, විශේෂ තරඟ රාශියක් පවත්වනවා. ඉතින් එන්න අපිත් එක්ක එකතු වෙන්න මේ සේවාවන් විඳ ගන්න පුළුවන්. Thank you. බොහොම ස්තුතියි. ඉතින් දිගු කාලයක් තිස්සේ ඔබගේ ලෙඩ රෝග වලට ඔබ විසඳුම් සොය සොය නම් හිටින් ඔන්න මෙඩිකෙයාර් 2026 සමග එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මාර්තු 6 7 8 කියන තෙදිනම ඔබට මේ සෞඛ්‍ය ප්‍රදර්ශනය ඔබ වෙනුවෙන්ම විවෘතව පවතිනවා. නොමිලේ උදෑසන 10 සිට රාත්‍රී 7 වෙනකන් ඔබට අවස්ථාව තියෙනවා මේ සෞඛ්‍ය ප්‍රදර්ශනයත් සමග එකතු වෙන්න.